කොහොමද මයි කොල්ලෝ සෙට් එක? ඔන්න අදත් ගේම ගහන්න යන්නේ ඉරිදා. වෙලාව දැන් නම් 10:31යි. ඉරිදා ටිකක් පරක්කු වුණා නැගිටින්න. ගේමක් ගහන්න යන්න බලමු. දුවන හයර් එකකින් එකෙන් දාන්න බැරි වෙයි. මේ අන්තිමට ස්ක්‍රීන් වීඩියෝ එකක් අරගෙන ගිය හයර් වල ටෝටල් එක බලමු අපි අන්තිමට. එහෙනම් ජය වේවා. නෙමෙයි මචංලා. මේ පොට් එක දන්න කවුරු හරි කියන්න බලන්න කොහෙද කියලා මේ කමෙන්ට් එකක් දාගෙන යන්න අනිවාර්යයෙන්. සුපිරි පොට් එකක ඉඳලා අද වැඩ පටන් ගන්න යන්නේ. ඔන්න ඉතින් අද ගේම ගහලා තියෙන්නේ දැන් වෙලාව 9:35යි. 10යි ගානකට තමයි අද දුවන්න ආවේ. බලමු කොහොමද ආදායම කියලා අපි. දැන් පළවෙනි ට්‍රිප් එක ගියේ මම කීයටද කියලා බලමු. ගිහිල්ලා තියෙනවා 11ට. 11 ඉඳලා ඊට පස්සේ අන්තිම හයර් එක ගිහිල්ලා තියෙන්නේ 9:15 වෙනකන් අදට හොයලා තියෙනවා මම 4078ක්. මම සාමාන්‍යයෙන් මචං මේකට තෙල් ගැහුවේ ඊයේ ගහලා තිබුණා තෙල්, ඊට පස්සේ අද 1000ක ගැහුවා. ඒ 1000න් තමයි මෙච්චර ගේමක් ගැහුවේ. අද හොඳටම වැස්ස දවසක්. ඉතින් මම හිතනවා කොල්ලෝ ටික අද ගේමක් ගහන්න ඇති කියලා. මේ වගේ ඉතින් වීඩියෝ එන්නේ ඉතින් ඉරිදට තමයි. මම මොකද මේ තව ජොබ් එකක් කරනවා, මම පාර්ට් ටයිම් තමයි පික්මි දුවන්නේ. මේ ඕක තමයි ඉතින් අද තත්ත්වේ. 4078ක් හොයලා තියෙනවා ඇති, ඇත්තටම ඇති. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු මචංලා. ජය වේවා. අනිවාර්යෙන් වීඩියෝ එක බලලා ගෲප් එක මේ YouTube channel එක subscribe පාරක් දාලා.